අයුබෝවන් සුබ උදෑසනක් වනක්කම් අස්ලාම් වාලිකුම් ගුඩ් මෝනිං දූෂණය නවතමු මෞබිම ගොඩනගමු සන්ධානයේ කාර්යාලය අද 602 ගංගොඩ විලෙන් ආරම්භ වෙනු. ලංකා දේශපාලන අනාගතයේ ගංගොඩ වෙල කියන නම මේ මාතෘභූමියේ අනාගත ජයග්‍රහණ එක්ක මේ මාතෘභූමියේ ජනතාව සුඛිත මුදිත කරන යුගයක් එක්ක ස්ථීර වශයෙන්ම ඉතිහාසගත වෙන නාමයක් බවට අපි පත් කරන ඒකායන අධිෂ්ඨානයත් එක්ක මේ අවස්ථාවට සම්බන්ධ වුණා. අපි එක පවුලක් විදියට මේ අපේ කණ්ඩායමේ වැඩක්, එහෙම නැත්නම් අපේ ටීම් එකේ වැඩක්, ඒ සඳහා නායකත්වය ගන්න කුමාර වෙල්ගම ගරු අමාත්‍යතුමත්, හිටපු අමාත්‍යතුමා, එවැගේම මහාචාර්ය චන්න ජයසුමන, හිටපු අමාත්‍යතුමා, ලලිත් එල්ලාවල සහෝදර පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා, වෛද්‍ය තිලක් රාජපක්ෂ සහෝදර පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා, 1996 ලෝක කුසලානය අප රටට ගෙනේමින් හැම අතින්ම අපේ රට පිටිපස්සේ තියෙද්දී, එදා 1996 ශ්‍රී ලාංකීය දජය ලෝකයට ගෙනිච්ච අර්ජුන රණතුංග මැතිතුමා අසනීප තත්ත්වයෙන් හරි මේ අවස්ථාවට සහභාගී වුණා. එවගේම ජාතික ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ නායක රුෂාන් මාලින්ද මැතිතුමා ඇතුළු සියලුම දේශපාලන පක්ෂ නියෝජනය කරන එහි නායකවරුනි, එවගේම සියලුම වෘත්තියවේදී, විශ්වවිද්‍යාල, වෛද්‍ය, නීති, ඉංජිනේරු, ගුරුවෘත්තිය, ව්‍යාපාර, කෘෂිකර්මාන්තය සියල්ල නියෝජනය කරමින් මේ අවස්ථාවට සම්බන්ධ වන දෙකෝටි 20 ලක්ෂයක් වූ මේ රටේ මහජනතාවගෙන් 99.9%ක්ම නියෝජනය කරන දූෂණ විරෝධී පක්ෂය නියෝජනය කරමින් පැමිණි අපේ සහෝදර ආදරණීය දෙමව්පියනි, සහෝදර සහෝදරියනි, ඔබ සියලු දෙනාම ඉතාම ආදරයෙන්, ගෞරවයෙන්, භක්තියෙන්, සෙනෙහසින් පිළිගන්නවා. දූෂණය නවත්තලා මව්බිම ගොඩනගන්න මේ රටේ ලංකා ඉතිහාසයේ පළවෙනි වතාවට
විවෘත වෙච්ච නිවසට එහෙම නැත්නම් කාර්යාලයට ගොඩවීම සම්බන්ධව අපේ ගෞරවයේ සහ ස්තුතිය පුද කරමු. දූෂණය කියන වචනය අපි වචනයට සීමා කළේ නැහැ. ඔබ දන්නවා ලංකා ඉතිහාසයේ 1948 නිදහස ලබලා එදා ඉංග්‍රීසි යටත් විජිතයක් ලෙස අපි නිදහස ලබනකොට අපේ තිබ්බ ආර්ථිකය $1 ගන්න හැකියාව තිබ්බා රුපියලකට රුපියලයි. 1977 වෙනකොට ඩොලරයක් මිලදී ගැනීමට 1976 අගභාගේ රුපියල් 3.70ක් වැනි මුදලක්. අපිට 100ට එනවා අපේ ආර්ථිකයේ කොයිතරම් ශක්තිමත්ද කියන එක. එහෙම ආර්ථිකයක් 77න් පස්සේ අවුරුදු 45ක පාලනේ පාලකීන් ගත්ත වැරදි තීන්දු සහ දූෂණය නිසා අපේ රට ලෝකේ බංකොලොත් රාජ්‍යයක් බවට මිට වසරකට පෙළ නිල වශයෙන් ප්‍රකාශයට පත් කරන්න සිද්ධ වුණා. නිල වශයෙන් ප්‍රකාශයට පත් කරන්න සිද්ධ වුණා. අද අපිට ලෝකෙ කොහෙවත් ගිහිල්ලා අපිට ශ්‍රී ලාංකිකයෝ කියලා අභිමානයක් ඇතුව කියන්න පුළුවන් තත්ත්වයක් මේ රට පාලනය කරපු පාලන පන්තිය නැති කළා. කවුරු මොනවා කිව්වත් දූෂණය නවත්තන්නේ නැතුව නම් මේ රට ගොඩගන්නම බෑ. මේ රට ගොඩගන්නම බෑ. ඒක නිසා තමයි හැම දෙම වෙන්න ඕන ධනාත්මකව. මෞබිම ගොඩනගන්න බෑ දූෂණය නවත්තන්නේ නැතුව. ඒ නිසා තමයි දූෂණය නවතමු මෞබිම ගොඩනගමු කියන සංකල්පයත් එක්ක අපි සන්දානගත වෙන්න කටයුතු කරේ. පළවෙනියට අපි පොළොන්නරුවෙන් ආරම්භ කරද්දී අර්ජුන රණතුංග මැතිතුමයි ලලිත් එල්ලාවලගරු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමයි සහභාගී වුණා. ඒ සංවාද මණ්ඩපයට අපි දෙවනියට ගියා දිගමඩුල්ලට අම්පාරට. එතනදී අපිත් එකතු වුණා ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී තිලක් රාජපක්ෂ මැතිතුමා. අද අපේ කාර්යාලයේ විවෘත වෙන මොහොතේ අපි සමග එකතු වෙනවා කුමාර වේල්ගම අමාත්‍යතුමත් මහාචාර්ය චන්න ජයසුමන මැතිතුමත්. මගෙන් ඇහුවා මුලින්ම කවුද ඔබත් එක්ක එකතු වෙන්නේ පාර්ලිමේන්තුවේ කියලා. පාර්ලිමේන්තුවේ අපිට අපි කිව්වා මේ 225 පුළුවන් උපරිම වශයෙන් අධ්‍යයනය කරලා පෙරලා සුද්ධ කරලා දෙන්න කියලා අපි හදපු මේ නිවස තුල ඒ සඳහා කමිටුවක් පත් කරලා තියෙනවා විශ්‍රාමලත් විනිසුරුවරේගේ ප්‍රධානත්වයෙන්. මේ රටේ දූෂණයට විරුද්ධ සියලු වෘත්තීය වේදීන්ගේ එකමුතුවකින් කමිටුවක්. අන්නේ කමිටුවෙන් තමයි 225 ඒ කමිටුව ප්‍රසිද්ධ කරන්න බෑ. එමුණොත් තර්ජනය එන්නත් පුළුවන්. හැබැයි අපි කිව්වා අපි හැමදාම වැඩ කළේ ක්‍රීඩා අමාත්‍යංශය කරන වෙලාවෙත්
විගණනයේ නිර්දේශයන්ට අනුව විශ්‍රාමලත් විනිසුරුතුමිය කුසලා සරෝජනී මැතිණියගේ කමිටු වාර්තාවේ නිර්දේශයන්ට අනුව ඒ වගේම අර්ජුන රණතුංග මහත්මයාගේ ප්‍රධානත්වයෙන් තිබ්බ ජාතික ක්‍රීඩා සභාවේ නිර්දේශයන්ට අනුව මම මේ දුන්න නිර්දේශ ලාච්චු අස්සේ ගහලා අතබැඳන් හිටපු ඇමතිවරයෙක් නෙමෙයි. එහෙමනම් අන්න ඒ වගේ අපි මේ දූෂණයට එරෙහිව සහ මව්බිම ගොඩනගෙන වැඩපිළිවෙල හදන්න පත් කරපු ඒ විද්වත් කමිටුවේ එතුමන්ලට තියෙන කාර්යභාරය තමයි ඔබට මතක ඇති ක්‍රිකට් අතුරුපාලක මණ්ඩලයට පත් කරද්දිත් අපි පත් කරා විශ්‍රාමලත් විනිසුරු තුමියන්ලා සහ තුමන්ලා ත්‍රිපල ත්‍රිත්වයක් සභාවෙන්. ඉතින් අන්න ඒ වගේ මෙන්න මේ කමිටුවට අපි වගකීම පැවරුවා පාර්ලිමේන්තුවේ 225 කවුද දූෂණ අක්‍රමිකතා වංචාවලට වක්‍රව සහ ඍජුව සහයෝගය ලබා දුන්නේ. ඒ අය කළු පැත්තට දාන්න. මේ රට ගොඩනගන්න ඕන කියලා අවංකව පාර්ලිමේන්තුවේ 225 තුල කටයුතු කරපු කණ්ඩායම කවුද? අන්න ඒ අය වෙන් කළා. ඒ අය අපි සුදු පැත්තට දැම්මහම බ්ලැක් ඇන් වයිට් කියලා දෙපැත්තට වෙන් කරගන්න පුළුවන්. ඒක නිසා මේ වේදිකාවට ගොඩ වෙන්න පුළුවන් අන්න අර වයිට් පැත්තේ පිරිසිදු පැත්තේ ඉන්න කණ්ඩායම නියෝජනය කරන අයට පමණයි. එහෙම නැත්නම් ඡන්ද ප්‍රමාණයක් තියනවා මෙන්න මේ අය මොන විදියෙන් හරි ඡන්ද ගන්නවා ඕන තක්කඩිකමක් කරලා ඡන්ද ගන්නවායි කියලා දූෂිතයින් හෝ දූෂණවල ජාවාරම් කරුවන් එක්ක ලැගපු කිසිම කෙනෙකුට මේ දූෂණ විරෝධී මව්බිම ගොඩනගන සන්ධානයටවත් මේ කාර්යාල භූමියටවත් අපි ඇතුල් කරගන්නේ නැහැ කියන එක තමයි විශේෂයෙන්ම මෙතෙන්දි සිහිපත් කරන්නේ. අපි දන්නවා අපේ රට හදන්නම පුළුවන්. අපේ රට ගොඩගන්න පුළුවන්. ඒ වගකීම අපට බාරගත හැකි. එකක් මේ රටේ රාජ්‍යයේ නායකයාට අවංක චේතනාවක් තියෙන්න ඕන. මම මේ රට ගොඩ ගන්නවයි කියලා. එදා මට ක්‍රීඩා අමාත්‍යංශය බාර දුන්නේ රට බංකොලොත් වෙලා මුදල් නැති වෙලාවක. මට තිබ්බේ ක්‍රීඩාව ඉහළට ගෙනියනවයි කියන චේතනාව. ක්‍රීඩා අමාත්‍යංශය කිව්වහම දූෂිතයින්ගේ තිප්පොලක් කියලායි මම බාරගත්තේ. යම් යම් තීන්දු තීරණ ගන්න වුණා. ඒ තීන්දු තීරණ අපි ගත්තා. ඒ තීන්දු තීරණ අපි ගන්නකොට අනිත් අය නිවැරදි මාර්ගයට ආවා. ක්‍රීඩා අමාත්‍යංශයේ ජාත්‍යන්තර කුසලාන පදක්කම් 190ක් ලංකා ඉතිහාසයේ වැඩිම ප්‍රමාණයක් 170ක් ගේන්න හැකියාව ලැබුණේ. ආසියානු දකුණු ආසියානු ඔක්කොම එක 190කට ආසන්න ප්‍රමාණයක් ගේන්න හැකියාව ලැබුණේ. අමුතු මැජික් එකක් කරලා නෙමෙයි. දූෂණය නවත්තපු තැනින් වැඩ පටන් ගත්ත හින්දා. එහෙමනම් අපිට තියෙන්නේ මේ වැඩපිළිවෙල ඉස්සරහට යන්න. විශ්වාසය ගොඩ නැගෙන්න ඕන. අද මේ රටේ පුරවැසියාගේ විශ්වාසයක් ආණ්ඩුව පිළිබඳව කොහෙත්ම නැහැ. ඒ වගේම ජාත්‍යන්තරයේ කිසිදු රටක් සහ ආයෝජකයෙක්ගේ අපේ රට පිළිබඳව විශ්වාසයක් නැහැ. මේක තමයි ඇත්ත. මේක තමයි යථාර්ථය. මේක තමයි සත්‍ය. විශ්වාසයක් නැති ආණ්ඩුවකට රටේ ජනතාවට සේවයක් කරන්න හැකියාවකුත් නැහැ. රට ගොඩ නගන්න ආයෝජකයෙක් ගේන්න පුළුවන් හැකියාවකුත් නැහැ කියන එක තමයි විශේෂයෙන් අපි සිහිපත් කරන්නේ. එනිසා එදා මෙදා තුර සිද්ධ වුණේ ආණ්ඩුවක් බලයට එනවා. ඒ අයගේ සුදුසුකම් බැලුවේ නැහැ. දක්ෂකම් බැලුවේ නැහැ. වගකීම් ඉලක්ෂ වාසයෙන් දුන්නේ නැහැ. අමාත්‍ය දූර දුන්නා. ඒ අය ඔහේ හිටියා. ඉතින් දා වගකීම වගවීම හරියට වෙන්න ඕන. ආයතන පාඩු පිට පාඩු යනකොට සභාපති දූර දුන්නේ කාටද? වැඩ බැරි අයට. අපි ඒ ක්‍රමවේදය ක්‍රීඩා මහවැලි අමාත්‍යංශයෙන් වෙනස් කළා. දක්ෂයෝ තෝරලා එයාලගේ සැලැස්ම ඉදිරිපත් කළා. ඒ සැලැස්මේ හොඳම සැලැස්මට ඔය සභාපති දූර ලබලා දුන්නා නම්
මේ රටේ රාජ්‍ය සම්බන්ධ ආයතන ටික දියුණු වෙනවා. පිටරටනම් විකුණන්න ඕනේ නෑ ඔය රාජ්‍ය ආයතන ටික. මේවා ඇයි පිටරටනම් විකුණන්නේ? පිටරටට වික්කහම තමයි කොමිස් එක ගහන්න ලේසි. හැබැයි දේශීය වශයෙන් මේ කර්මාන්තවල කොටස් යම් ප්‍රමාණයක් දීලා රාජ්‍ය පෞද්ගලික හවුර්කාර්තිත්වයෙන් ඉදිරියට යන්න පුළුවන් ව්‍යාපාරිකයෝ මේ රටේ ඉන්නවා. හැබැයි ඒ අයට ඉඩක් දීලා නැහැ. ඒ වගේම තමයි තානාපති සේවය ගත්තත් අපි දකිනවා ගොඩක් වෙලාවට දක්ෂයින් උගතුන් ඒ වැඩ කටයුතු කරන්න ඉද්දි තානාපති සේවය පිළිබඳ හරි අවබෝධයක් නැති. විදේශයේ ගිහිල්ලා අපේ රටට ගේන්න ඕන ආයෝජන මොනවද? සංචාරකයෝ ගේන්න ඕන ප්‍රමාණය මොකක්ද? දේශීය ශ්‍රී ලාංකිකයින්ට ගිහිල්ලා ඒ රටේ කරන්න පුළුවන් ආයෝජන මොනවද? මෙන්න මේ සැලසුම් යෝජනා අරගෙන තමයි අනිවාර්යෙන්ම තානාපතිවරයෙක් විදේශයට යවන්න ඕන. අවුරුද්දයි දෙන්න ඕන. අවුරුද්දක් ඇතුළත ඔහුගේ ඒ කුසලතා පෙන්වුවේ නැත්තම් ගෙන්නන්න ඕන. එහෙම ගෙන්නන්න ඕන. එහෙම නැතුව මොකද්ද සිද්ධ වෙන්නේ? ආණ්ඩුකාරවරු ගත්තත් එහෙමයි. අපිත් වයසට යනවා. හැබැයි අද මොකද්ද වෙලා තියෙන්නේ? මම මේ කවුරුවත් විවේචනය කරනවා නෙමෙයි. කවදා හරි මගේ ඇස් පෙනීම අඩුවේ. කවදා හරි මගේ කන් ඇහිම අඩුවේ. ඒක තමයි යථාර්ථය. හැබැයි ඇයි රාජ්‍ය සේවයේ අවුරුදු 60න් විශ්‍රාමය යවන්නේ? විනිසුරුවරයෙකුටත් සේවය කරන්න පුළුවන් උපරිම කාලය අවුරුදු 65යි. ආණ්ඩුකාරවරයෙක්ගේ වයස අවුරුදු 80ක් වුණාම පෞගිය ඉතිහාසය බලන්න ඔහුට හොඳ සිහි කල්පනාවක් තියනවද වැඩ කරන්න? මගේ දේශපාලන දීවිසේ අපි ආදර්ශයක් දෙනවා. දේශපාලනයෙන් අවුරුදු 65ට කලින් අපි විශ්‍රාමය යන්න සූදානම්. මෙතන ඉන්න සියලු දෙනා මෙහෙමයි. ඒ ආදර්ශය අපි දෙන්න සූදානම්. එමනම් මම මේ තහා දීර්ඝ වශයෙන් කතා කරන්නේ නැහැ. ගරු මන්ත්‍රීවරුන් ඉන්නවා. ඔබට අදහස් දක්වාවි. සා විශේෂයෙන් මම මෙතන දිසිපත් කරා. මේ දූෂණය නවත්තන්න ගමේ එහා කොනේ මුල්ලේ ඉඳලා ඉන්න උගත්තු බුද්ධිමතුන් ප්‍රායෝගික වශයෙන් ඔබට පුළුවන් අංක 602 ගංගොඩවිල නුගේගොඩ කාර්යාලයට ඔබේ යෝජනා එවන්. අපිට ඒක ලොකු ශක්තිය. මේ රටේ විද්වතුන්ට පුළුවන් මේ සඳහා මැදිහත් වෙලා කොහොමද අපි දූෂණය නවත්තන්න ගත යුතු ක්‍රියාමාර්ගවලදී ඔබටත් පේන පැති ඇති අන්නේ යෝජනා ටික අපට එකතු කළා අපේ වැඩපිළිවෙල සකස් කරන්න. ඒ වගේම තමයි මේ මව්බිම ගොඩනගද්දි කෘෂිකර්මාන්තයට ගේන්න ඕන වැඩපිළිවෙල කුමක්ද? අපේ තියෙන වැඩපිළිවෙල පමණක් නෙමේ ඔබේ අදහසයට වැදගත් වෙනවා. ආර්ථිකය ගොඩනගද්දි ග්‍රාමීය ආර්ථිකය ඉඳලා ගොඩනගන්නේ කොහොමද කියන යෝජනාවක් ඔබට එකතු වෙන්න පුළුවන්. අධ්‍යාපනය අනිවාර්යෙන්ම ප්‍රායෝගික පැත්තත් එක්ක වෙනස් විය යුතුමයි. ඒ අධ්‍යාපනය වෙනස් කරන්න ඔබේ යෝජනාව අපට ලබා දෙන්න පුළුවන්. සෞඛ්‍ය නිදහස් සෞඛ්‍යයක් වුණාට නිදහස් සෞඛ්‍ය වචනයට පමණයි. වෛද්‍යවරුන්ගේ සේවාව උපරිම කරත් අවශ්‍ය පහසුකම් ටික දෙන්න අවශ්‍ය උපකරණ ටික නැත්තම් භෞතික පහසුකම් ටික නැතිනම් නිදහස් සෞඛ්‍ය කිව්වට 7000කට 8000කට වැඩි පිරිසක් පොරොත්තු ලේඛනයේ ඉන්නවා නම් ජීවිතයයි මරණයයි අතර හෘදාබාධයකින් මොකද්ද තියෙන නිදහසේ සෞඛ්‍ය තියෙන නිදහස? මේ වචන වලට පමණක් සීමා වෙලා. ඒ වගේම තමයි ලෝකෙ ගිහිල්ලා අපි ලොකු දේශපාලන නායකයෝ ලෝකෙට ගිහිල්ලා අපි දකලා තියෙනවා සමහර විශ්වවිද්‍යාලවල යනවා මොනවටද යන්නේ? ආර්ථිකය පිළිබඳ දේශන දෙන්න. හැබැයි රට බංකොලොත්. ලෝකෙ යනවා ආර්ථිකය පිළිබඳ දේශන දෙන්න. එහෙම නෙමෙයි, මේ රට තුල ඉන්න අපේ ආර්ථිකය ගොඩගන්න දක්ෂයෝ, වැඩ සංකල්ප ගොඩක් ගේන්න පුළුවන් ආර්ථික විශේෂඥයෝ. හැබැයි ඒ අයට ඇහුම්කන් දෙන්නේ නැහැ. ඒ අයට ඇහුම්කන් දෙන භූමිය විදියට අපි මේක පත් කරගෙන
ඒ අයගේ සහයෝගය අපි එකතු කරගන්න ඕන. ඒ සියල්ල අපිට වැදගත් වෙනවා මේ මව්බිම ගොඩනගන්න. එනිසා මේ ජනතාව අන්ත අසරණ වෙලා ජනතාව දුක් විඳිනවා. මේකේ වගකීම ජනතාව ගන්න අවශ්‍ය නැහැ. මේකේ වගකීම ජනතාව ගන්න අවශ්‍ය නැහැ. එදා මට මතකයි 2009 අගභාගේ මම දේශපාලනයට එකතු වෙනකොට ගොඩක් අභියෝග තිබ්බා. ඔබතුමාට ආසනයකුත් නැහැ. ඔබතුමා දේශපාලන පවුලකිනුත් නෙමෙයි. ඔබතුමාට මේකට මුදල් වියදම් නොකර යන්න කිව්වා. හැබැයි මම හිතුවේ අපි හිතුවේ අපේ රට වෙනුවෙන් අපි යමක් කරන්න ඕන කියලා. හැම දේදිකම මේ රටේ දේශපාලනයේ හෝ ඕනම පැත්තක ව්‍යාපාරයක වේවා හරි ගමනක් ඉස්සරහට යන්න නම් තමන්ගේ බිරිඳගේ සහයෝගය ආශිර්වාදය ලැබෙන්න ඕන. එදා ඒ හයිය ශක්තිය මට දිනුෂා ලබලා දුන්නා. ඒ වගේම මගේ සහෝදරයෝ ලබලා දුන්නා. ඒ වගේම මගේ සියලු ඥාතීන් හිතමිතුරාදීන් මේ රටම මගේ ඥාති ඒ සියලු දෙනා මට ලබලා දුන්නා. ඒකේ ප්‍රතිඵලයක් විදියට පොළොන්නරුවේ ඉහළම ජයග්‍රහණයක් ලබලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා ආපු දවසේ ඉඳලා අභියෝග තිබ්බා. කැපිලි කෙටිලි අනන්ත අප්‍රමාණ තිබ්බා. එයයි නායකයෝ හැදෙන්න සමහර නායකයෝ ඉඩ දෙන්න කැමති නැහැ. බලන්නකෝ මේ රටේ තියෙන නායකින්ගේ හිග ක්‍රිකට් එක වගේම තමයි. ක්‍රිකට් වගේම තමයි. මොකද ඔක්කොම 75 පැනපු නායකයෝ කීප දෙනෙක් ඉන්නවා. ඒ අතර ඉන්නවද බලන්නකෝ. එයයි නායකයෝ හැදුවේ නැහැ. නායකයෝ හිතුවා නායකයෝ හැදුවොත් එයාලට තර්ජනයක් වෙයි කියලා. ඉතින් මේ ක්‍රමවේදය වෙනස් වෙන්න ඕන. කැබිනට් අමාත්‍ය ධූරය අවුරුදු 5-2ක් හොඳටම ඇති. අලුත් අයට ඉඩ දෙන්න. මේවා ව්‍යවස්ථාවෙන් සංශෝධනය වෙන්න ඕන. 5-2යි. 5-2කින් කරන්න බැරි මිනිහා කරයිද? අවසාන නාම යෝජනාව දේශපාලනයට එන්න අපි ගේන අපේ දේශපාලන වැඩපිළිවෙල තුල අපේ පක්ෂයේ ප්‍රතිපත්තියක් බවට පත් කරනවා. වයස 65යි. 65 පැනලා නාම යෝජනා දෙන්න බෑ. මේ ප්‍රතිපත්ති අපි ගේනවා. ඒ වගේම තමයි පාර්ලිමේන්තුවට ආවේ වාහන පර්මිට් එක බලාගෙන. මේවා තවදුරටත් ඉස්සරහට සිද්ධ වෙන්න බෑ. ආර්ථිකය ගොඩනගලා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයාට සාධාරණ වැටුපක් ලබලා දෙන්න ඕන. ඒ වගේම තමයි අවුරුදු 5කින් පාර්ලිමේන්තුවේ ඉඳලා ආපුවම විශ්‍රාම වැටුපක් ලැබෙනවා. මේක විය යුතු නෑ කිසිසේත්ම. මේ විය යුතු නෑ කිසිසේත්ම. රටේ රාජ්‍ය අංශයටද පෞද්ගලික අංශයට දෙකටම විශ්‍රාම වැටුප ගේන්න ඕන. අවුරුදු 40ක් පූර්ණ කාලයක් සේවය කරපුවාම අන්නේ අය විශ්‍රාම වැටුපට හිමිකම් ලබනවා. ඒ අවුරුදු 40 කාලය තුල වසර 10ක් පාර්ලිමේන්තුවේ සේවය කළා තියෙනවා නම් රට වෙනුවෙන් අන්නේ අවුරුදු 40ට අවුරුදු 10 ගණන් ගන්න පුළුවන්. ඒක නිසායි අපි කිව්වේ දේශපාලනයේ නව ඊරාවක් කියලා. දේශපාලනයේ නව පරිච්ඡේදයක් කියලා. මේ දේශපාලනයේ නව පරිච්ඡේදයක් ගේන්න ඕන. මේක මොකද්ද? Last chance. අවසාන අවස්ථාව. මොකද උගත්තු බුද්ධිමතුන් ගොඩක් රට හැරලා ගිහිල්ලා. තව ඉතුරු වෙලා ඉන්නේ ටික දෙනයි. ඔබ මේ මැතිවරණයේ ඉදිරියේදී එන හැම දෙයකදීම ඔබයි නායකත්වය ගන්න ඕන. වේදිකාවක නැගලා අර කළු පැත්තේ පාර්ලිමේන්තුවේ දූෂිතයින් කියලා විදියට නම් වෙන කොටස කියන දෙයක් මේ රටේ ජනතාව තවත් අහන්නේ නැහැ. අර අපි වෙන් කරන සුදු පැත්තේ අවංක දේශපාලඥයින්ගේ වේදිකාවේ කියන දේ අහනවා. හැබැයි ඒකේ වගකීම ඔබත් ගන්න. ඔබත් අරගෙන ගමේ ගයක් ගයක් දැනුවත් කිරීමේ වගකීම ගන්න, මාතෘභූමිය බේරගන්න කියන
ආයාචනය මම විශේෂයෙන් මෙතනදි කරනවා. මම මේ අභියෝගය ගත්තේ ජීවිත අභියෝගය ජීවිතේ පරදුවට තබලා. ජීවිතේ පරදුවට තබලා. මේ දූෂිතයින්ගේ කල්ලිය හොර කල්ලිය ජාවාරම් කරගවන්ගේ කල්ලිය කොච්චර බලවත්ද කියන එක ඔබ ක්‍රිකට් එකෙන් දකින්න ඇති. ඔබ ක්‍රිකට් එකෙන් දකින්න ඇති. මේක තමයි යථාර්ථය. එනිසා ඔබට පේනවා ඇති අද දූෂිත මාෆියා කල්ලියා මේ රටේ පාලනය මෙහෙවන්න කොච්චර බලපෑම් කරනවාද කියන එක. එනිසා ජීවිතය පිළිබඳව මගේ බිරිඳ දරුවන්ගේ එවගේම මගේ රටේ ජනතාවට ඒ කරන්න තියෙන සේවය වෙනුවෙන් මම ජීවිතේ පරදුවට තියලා එදා හැමදාම විපක්ෂයේ ඉඳන් හොරු හොරු කියලා ආණ්ඩුවට කියනවා. හැබැයි මුං ආණ්ඩුවට ඇවිල්ලා ඒකමයි කරන්නේ. මට අමාත්‍ය ධූරය ලැබුණා විසරයි මම හරියටම ඉලක්ක කරේ ඒ දූෂණය අල්ලන්න. කරාටේ එකේ දූෂණ අක්‍රමිකතා ඇල්ලුවා රාජ්‍ය සේවයේ දෙන්නෙක් ඉවත් කරන්න සිද්ධ වුණා. පාපන්දුවේ දූෂණ අක්‍රමිකතා අල්ලන්න කටයුතු කළා අදේ විමර්ශන සිද්ධ වෙනවා. ක්‍රිකට් එකේ දූෂණ ටික අපි ඇල්ලුවා. තරුණ සේවා සභාවේ දූෂණ අපි ඇල්ලුවා. ඒයි නැත්තම් හැමදාම කරන්නේ ආණ්ඩුව විපක්ෂයේ ඉඳලා හොරු හොරු කියලා ආණ්ඩුවට ඇවිල්ලා කරන්නේ ඒකමයි. අර පුහුල් හොරා කරෙන් දැනේ වගේ පාර්ලිමේන්තුවේදී ක්‍රිකට් විවාදයේදී ඔබ දකින්න ඇති කවුද වචනෙට දූෂණය ගැන කතා කරන්නේ කවුද එහෙම නැත්තම් ඇත්ත වශයෙන් මේ පිළිබඳව පෙනී ඉන්නේ කියලා. සා මම මේිට එහා කතා කරන්නේ නැහැ. අපේ විශේෂයෙන්ම අවසාන වශයෙන් කියන් අපි එකතු වෙමු අපි අත්වල් බැඳගමු මේ මාතෘභූමිය ගොඩනගන්න පැහැදිලි වැඩපිළිවෙලක් ඉදිරියට ගෙනියන්න පුළුවන්. අපේ නායකය තියෙන්නේ ඩොලර් බිලියන 53යි. මේ රටේ රාජ්‍ය නායකයා යන්න ඕන ප්‍රධාන ලෝකේ ඉන්න ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයෝ 100 ළඟට. ගේන්න බැරිද ආයෝජන? ගේන්න පුළුවන්. ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයෝ ආයෝජන 100 දෙනා ළඟ ඩොලර් බිලියන 25,000ක ආර්ථිකයක් තියෙනවා නම් අපිට ඩොලර් බිලියන 53 ගේන්න බැයිද? පුළුවන්. හැබැයි ඒ අයට රටේ පිළිබඳ විශ්වාසයක් ඇති වෙන්න ඕන. රටේ පාලකයා හෝ ආණ්ඩුවක් හොරකම් කරන්නේ නැහැ. අවංකව මේ රට හදනවායි කියන විශ්වාසය හදෙන්න ඕන. ඒත් එක්ක දූරාවලිය පැත්තක තියලා ප්‍රොටෝකෝල් එක පැත්තක තියලා ආයෝජකයෝ ළඟට යන්න ඕන. ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකයෝ ළඟට යන්න ඕන මේ රටට ආයෝජන ගේන්න. අපිට ගේන්න පුළුවන්. ඒ වගේම තමයි රටේ කර්මාන්ත ටික තව තවත් නිකං දේශපාලනේ හිටපු හෙංචයියන්ට නොදී මේ රටේ උගත්තු බුද්ධිමතුන්ට දෙන්න ඕන පෞද්ගලික අංශයත් එක්ක එකතු වෙලා ගොඩනගන්න. රාජ්‍ය දේපල අවභාවිතා වෙනවා. මේක නතර කරන්න ඕන. සම්මහජනයා දුක් විඳින්නේ නිදානයක් උඩ ඉඳගෙන. මහජනයා දුක් විඳිනවා නෙමෙයි දුක් විඳවනවා. එන පාලකයෝ එයාලගේ පැවැත්ම වෙනුවෙන්. එනිසා අපි අවසාන වශයෙන් මම කියනවා මේ එකතු වෙන කණ්ඩායම අපට පුළුවන්. මහජනයා මේ රට වැටීමට වග කිය යුතු නෑ. මහජනයා මේ ඇති කරපු ප්‍රශ්නයට වග කිය යුතු නෑ. 1977 පස්සේ බිහිවෙච්ච ඒ වැරදි තීන්දු ගත්ත සම්පූර්ණේ දේශපාලන නායකයෝ ඒ කණ්ඩායම් මේකට වග කියන්න ඕන. එනිසා ඒකට මහජනයා වග කිය යුතු නැති බව සිහිපත් කරමින් මේ මාතෘභූමිය ගොඩනැගීමේ වගකීම අපි පැහැදිලිව බාරගන්න සූදානම් කියන පණිවිඩෙත් මේ වෙලාවේදී සිහිපත් කරමින් ඔබ සැම නැවතත් අද දිනේ පැමිණ ලබා දුන් සහයෝගයට ස්තුතිය පුද කරමින් විශේෂයෙන් මගේ සහෝදර ගරු මන්ත්‍රීවරුනි අපේ කලාකරුවා කමල් ලද්දරාරච්චි මැතිතුමා මේ අවස්ථාවට සම්බන්ධ වෙනවා. එතුමත් මං සිහිපත් කරමින් සමුගන්නවා. තෙරුවන් සරණයි. දෙවි පිහිටයි. ඔබ සැමට ජයෙන් ජය වේවා. මාතෘභූමියට ජය වේවා. දුකින් තොර රටක් ගොඩනගන්න අපි එක්සිට්ව අත්වැල් බැඳගමුයි සබ කියමින් සමුගන්නවා.